ආයුබෝවන්. ඉතින් ගොඩක් කාලෙකින් වීඩියෝ එකකුත් කරේ නෑ. ඉතින් ඒක හින්දා මට හිතුණා අලුතෙන් වීඩියෝ එකක් කරන්න ඔයාලට. ඉතින් මං අද අපේ වායිකෝ ආයතනයෙන් නිෂ්පාදනය කරන අලුත් මාලයක් පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න ඕන කියලා හිතුවා. ඉතින් මෙන්න මේක තමයි අපි අලුතෙන් හදපු මාලය. මේක හදලා තියෙන්නේ තේක් ලීයෙන් තමයි. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අඟල් 18 මේ මෙතන ඉඳලා මේ දිග අඟල් 18 20 වගේ වුණත් ඔයාලට ඕඩර් එකක් දීලා හදාගන්න පුළුවන්. ප්‍රධාන ටික මේ ටික තමයි ප්‍රධාන වෙන්නේ මාලේ. තේක් ලීයෙන් හදලා තියෙන මාලය මේ ගලතලා තියෙන්නේ තඹ කුණ්ඩු වලින් තමයි ගලතලා තියෙන්නේ. මේ මාලේ කර වටේට එන්නේ තඹ මාලයක්. ඉතින් ඒ තඹ මාලේ ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට දික් කරගන්න පුළුවන්. මාලේ දැම්මට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදියට තමයි. ඉතින් මේක ලේඩීස්ලට හදපු මාලයක්. මේකේ විස්තර ඔයාලට අවශ්‍ය විස්තරයක් අපෙන් දැනගන්න පුළුවන්. ඕන කෙනෙක් කතා කරලා අහන්න පුළුවන්. මේ මාලේ ගංචුවක මේ වගේ ගංචුවකින් තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් මෙන්න මේ විදියට තමයි මෙතන මේ සම්බන්ධ වෙන්න තියෙන්නේ මාලේ. මේ විදියට තමයි මාලේ සම්බන්ධ වෙන්න තියෙන්නේ. ඉතින් කැමති කවුරු හරි ඉන්නවනම් අපිට මැසේජ් එකක් දාන්න. අපි අවශ්‍ය සියලු විස්තර දෙන්නම්. බොහොම ස්තුතියි.